අද අපි කතා කරන්නේ නියැදිය සහ නියැදි ක්‍රම ගැන. අපි මීට කලින් පාඩමින් කතා කරා සංගහනය, සංගණනය, ඒ වගේම නියැදිය ඒ සම්බන්ධයෙන්. මේ පාඩම දෙන්න කලින් ඔයාලා ඒක බැලුවේ නැත්නම් ඒ පාඩමත් ටිකක් බලලා එන්න කියලා මුලින් මතක් කරනවා. අද අපි බලමු නියැදිය සහ නියැදි ක්‍රම. එහෙම නැත්නම් නියැදීම කියන්නේ මොකක්ද කියලා. සරලවම කිව්වොත් නියැදියක් කියලා කියන්නේ අපි ගන්න සංගහනය මගින් අපිට ප්‍රායෝගිකව ඒක අධ්‍යයනය කරන්න අපහසු හින්දා එයින් කොටසක් අරගෙන අපි අධ්‍යයනය කරනවා. ඉතින් ඒ ගන්න කොටස අපි හඳුන්වනවා නියැදියක් කියලා. ඔයාලා නෝට් එකක් ලියා ගන්න ඕනේ වෙයි කියලා හිතන ඉඳ මාත් මේ විදිහට ලියන්න. ඒ කියන්නේ සරලවම කිව්වොත් සමස්තයෙන් අපි ගන්න කුඩා කොටසට අපි හඳුන්වනවා නියැදියක් කියලා. මේ පිළිබඳව මේ නියැදිය ගැන අධ්‍යයනය කිරීම තමයි අපි නියැදි ක්‍රමය කියලා කියන්නේ. දැන් අපි සංගහනයේ නියැදියක් තෝරගත්තට පස්සේ නියැදිය තුල තියෙන්න ඕනේ නියැදිය සම්පූර්ණ කළ යුතු ලක්ෂණ මොනවද කියලා බලමු. පළවෙනි ලක්ෂණය තමයි සංගහනයේ සියලුම ලක්ෂණ මේ නියැදිය තුල අන්තර්ගත වෙන්න ඕනේ. එතකොට අපිට අපේ පරීක්ෂණය හෝ අධ්‍යයනය නිවැරදිව ඒ කියන්නේ නිර්වදිතාවය ඉහළ විදිහට තියාගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ සංගහනයට අයත් සියලුම ලක්ෂණ මේ නියැදිය තුල ඇතුළත් වෙන්න ඕනේ. ඊළඟට බලමු නියැදියේ ප්‍රමාණය. අධ්‍යයනය සඳහා අපිට ප්‍රමාණවත් වෙන්නත් ඕනේ. දැන් අපි සංගහනයට සාපේක්ෂව නියැදියක් ගත්තාම ඒ ඝන නියැදිය අපේ ඒ අධ්‍යයනයට ප්‍රමාණවත් තරම් වෙන්නත් ඕනේ. ඒකත් තිබිය යුතු විශේෂිත ලක්ෂණයක්. මේ නියැදිය නිවැරදි සහ යාවත්කාලීන වෙන්නත් ඕනේ. මොකද දැන් අපි අධ්‍යයනය කරන්නේ ඒ සම්බන්ධව හරි නිවැරදි තොරතුරු ලබා ගන්නනේ. ඒතකොට මේ නියැදියත් අපි කලින් අරගත්තු එහෙම නෙමෙයි. අපි මේ නියැදිය ඒ අදාළ කාලයේදී ඒ අදාළ තොරතුරු යොදාගෙන කරගත්තු යාවත්කාලීන උන නියැදියක් වෙන්නත් ඕනේ. අපි කෙටියෙන් ලියාගමු යාවත්කාලීන විය යුතුයි කියලා. ඒ වගේම සසම්භාවී දෝෂ නොමැති වෙන්නත් ඕනේ. يعني සසම්භාවී දෝෂ තියෙන්නත් බෑ. මම සසම්භාවී දෝෂ මොනවද කියන එක මේ ඉස්සරහට පාඩම් මේ නියැදි ක්‍රම ගැන කතා කරද්දී ඔයාලට තවත් ඉස්සරහදී කියලා දෙන්න. දැන් ලියා ගන්න සසම්භාවී දෝෂ නොමැති වීම කියලා. නියැදියේ ප්‍රමාණය. දැන් අපි මෙතනින් කිව්වා ඉස්සෙල්ලම නියැදියට අදාළ ප්‍රමාණයක් තියෙනවා කියලා. අපිට ඒක ප්‍රමාණවත් වෙන්න එපා. ඒ නියැදියේ ප්‍රමාණය අපි කොහොමද තීරණය කරන්නේ? දැන් අපි සංගහණයෙන් නියැදියක් තෝරගන්නවා. තෝරගත්තට පස්සේ ඒ අදාළ නියැදිය කොච්චර ප්‍රමාණයකින්ද අපි ගන්න කියන එක තීරණය කරගන්න ඕනේ. ඒ තීරණය කරන සාධක මොනවද කියලා බලමු. නියැදියේ ප්‍රමාණය තීරණය කරන සාධක. මොනවද නියැදියේ ප්‍රමාණය තීරණය කරන සාධක වෙන්නේ? පළවෙනි සාධකය තමයි වියදම. එහෙම නැත්නම් පිරිවැය. අපිට කොච්චර මුදලක් අපි ගාව තියෙනවද මේ නියැදිය තෝර ගැනීමේදී අපිට කොච්චර මුදලක් වියදම් කරන්න පුළුවන්ද කියන එක ඉස්සෙල්ලාම තීරණය කරන්න ඕනේ. ඉස්සෙල්ලාම පිරිවැය එහෙම නැත්නම් වියදම කියලා කියන්නත් පුළුවන්. ඒ වගේම අපි යොදා ගන්නා පර්යේෂකයන් සංඛ්‍යාව. අපි කී දෙනෙක් යොදා ගන්නවද? අපි දැන් නියැදිය තෝර ගන්නකොට අපි ඒකේ ප්‍රමාණය තීරණය කරන්න අපි පර්යේෂණයට කී දෙනෙක් තෝර ගන්නවද? පර්යේෂකයන් කී දෙනෙක් තෝර ගන්නවද කියන එක වැදගත් වෙනවා. ඒ වගේම ගතවන කාලය. තවත් වැදගත්ම එකක් තමයි සමීක්ෂණය. එහෙම නැත්නම් අපේ පරීක්ෂණයේ අරමුණ මොකක්ද කියන එක. ඒක ගොඩක් වැදගත්. මොකද අපි කරන පරීක්ෂණයේ අරමුණ අනුව තමයි අපි තෝරගන්නේ නියැදියේ ප්‍රමාණය. කොච්චරද අපිට ඕනේ කියන නියැදී ප්‍රමාණය තීරණය වෙන්න.
බලපානවා. ඒ වගේම තවත් ගොඩක් වැදගත් දෙයක් තමයි සංගහනයේ ප්‍රමාණය. සංගහනයේ ප්‍රමාණය අනුවටනේ අපි නියැදී ප්‍රමාණයක් තීරණය වෙන්නේ. එතකොට සංගහනයේ ප්‍රමාණයක් මෙතෙන්ට බලපාන. මේ සාධක ටික මේ නියැදියේ ප්‍රමාණය අපි තීරණය කරනකොට ගොඩක් වැදගත් වෙනවා. ඊළඟට අපි බලමු දැන් අපි මේ නියැදිය ඉස්සෙල්ලාම දැන් සංගහනයක් තියෙනවා. අපි ඒ සංගහනයෙන් නියැදියක් තෝරගත්තා. දැන් ඒ නියැදිය ඇතුළත් වූ යුතු ලක්ෂණ අපි මොනවද කියලා දන්නවා. ඊට පස්සේ නියැදී ප්‍රමාණය අපි තීරණය කරලා දැන් ඒ නියැදිය අපි තෝරගත්තා කියන්නකෝ. ඊට පස්සේ අපිට දැන් ඊළඟට තියෙනවා මේ නියැදිය ඇසුරින් ඒ අධ්‍යයනය සිද්ධ කරන්න. නියැදිය ඇසුරින් අධ්‍යයනය සිද්ධ කරගෙන යනකොට අපිට තියෙන ප්‍රධානතම වැදගත්ම දෙයක් තමයි මේ සංඛ්‍යාති කියලා කියන්නේ. නියැදියක් ඇසුරින් අපි ගණනය කරන මිනුම් තමයි අපි සංඛ්‍යාති කියලා හඳුන්වන්නේ. මම ඔයාලගේ දැනගැනීම පිණිස කියන්නම් අපි සංගහනය ඇතුළෙන් ගණනය කරන දේවල් අපි හඳුන්වනවා පරාමිති කියලා. නියැදියක් ඇසුරෙන් අපි අධ්‍යයනය කරන මිනුම් අපි හඳුන්වනවා සංඛ්‍යාති කියලා. මෙතනදී අපි කතා කරන්නේ නියැදිය ගැන නිසා මම සංඛ්‍යාති කියන්නේ මොනවද? උදාහරණ වලට පෙන්නන්න. එතකොට මොනවද සංඛ්‍යාති කියලා කියන්නේ? සංඛ්‍යාති කියලා කියන්නේ නියැදියක් ඇසුරින් ගණනය කරන මිනුම්. උදාහරණ විදිහට නියැදි මධ්‍යයන්ය, නියැදි විචලිතාවය, නියැදි සම්මත අපගමනය, ඒ දේවල්. මේවා තමයි අපි නියැදිවලදී ඒක අධ්‍යයනය කරනකොට යොදාගන්න සංඛ්‍යාති. නියැදි මධ්‍යයන්ය මේ ලකුණෙන් අපි හඳුන්වනවා. නියැදි විචලිතාවය මේ විදිහටත් සම්මත අපගමනය මේ විදිහටත් අපි හඳුන්වනවා. අමතර දැනුමට මම ඔයාලට කියන්නම් පරාමිති කියන්නේ මොනවද සහ ඒ වගේ අපි යොදාගන්න සංකේත මොනවද කියලා. පරාමිති අපි යොදාගන්නේ සංගහනයක් ඇසුරෙන් ගණනය කරන මිනුම්. ඒ කියන්නේ සංගහන මධ්‍යයන්ය, සංගහන විචලිතාවය, සංගහන සම්මත අපගමනය, ඒ දේවල්. දැන් අපි ක්‍රමයෙන් නියැදියක් කියන්නේ මොකද්ද? නියැදියේ ප්‍රමාණය තීරණය කිරීම, ඒ ලක්ෂණ, ඊට පස්සේ අපි ඒකදී යොදා ගන්න සංඛ්‍යාති මොනවද? ඒ ගැන කතා කරගෙන ආවා. දැන් අපි ඊළඟට බලමු මොනවද මේ දෝෂ වර්ග කියලා. දැන් අපි නියැදියක් තෝරගත්තට පස්සේ සමහර වෙලාවල් වලට එහි දෝෂ ඇති වෙන්න පුළුවන් නේ. අපි දැන් බලමු මොනවද මේ දෝෂ. අන්නේ දෝෂ ගැන කතා කරනකොට තමයි මම ඔයාලට කලින් කිව්ව සසම්භාවී දෝෂ. අපි කලින් කතා කරපු අවස්ථාවක අපිට හම්බුණා මේ සසම්භාවී දෝෂ කියන. ඒ කියන්නේ නියැදියක ඇතුළත් වූ ලක්ෂණ අතර සසම්භාවී දෝෂ නොමැති වීම කියන කාරණේ තිබ්බා. දැන් අපි බලමු මොනවද මේ සසම්භාවී දෝෂ කියන්නේ කියලා. ඒ කියන්නේ සංගණනයක් හෝ නියැදි සමීක්ෂණයකදී සිදුවන වැරදි මේ වැරදි එහෙම නැත්නම් දෝෂ අපි හඳුන්වනවා. ඒ කියන්නේ නියැදුම් ක්‍රම ආශ්‍රිතව පරාමිතීන් වල ඇතිවන දෝෂ අපි සසම්භාවී දෝෂ කියලා තමයි හඳුන්වන්නේ. සසම්භාවී දෝෂ ආකාර දෙකකට වෙන්න පුළුවන්. එකක් තමයි නියැදුම් දෝෂ, අනිත් එක නොනියැදුම් දෝෂ. ඒ කියන්නේ එහෙම නැත්නම් නියැදුම් දෝෂ හෝ නියැදුම් නොවන දෝෂ කියලා අපිට ගන්න පුළුවන්. මොනවද මේ නියැදුම් දෝෂ කියලා කියන්නේ? නියැදුම් දෝෂ කියලා කියන්නේ නියැදීමේදී ඇතිවන දෝෂ. ඒ කියන්නේ සංගහනයක් අධ්‍යයනයේදී ඒ අපි සංගහනයක් අපි අධ්‍යයනය කරලා ගන්න ප්‍රතිඵලයි ඒකෙම නියැදියක් අපි අරගෙන ඒ නියැදිය අධ්‍යයනය කිරීමෙන් ගන්න ප්‍රතිඵලයත් අතර මොකක් හරි වෙනසක් තියෙනවා නම් අපි ඒක නියැදුම් දෝෂයක් කියලා හඳුන්වනවා. ඒ කියන්නේ සංගහනයෙන් අපි කරගෙන අධ්‍යයනය අපි ගන්න රිසල්ට් එකක් මොකක් හරි දන්නව අපි සංගහනයෙන් මොකක් හරි පරීක්ෂණයක් කරලා මුළු සංගහනයම යොදාගෙන ඊගෙන් අපිට 1000ක මොකක් හරි රිසල්ට් එකක් ආව කියන්නකෝ. ඊට පස්සේ අපි ඒ සංගහනයෙන්ම ගණ නියැදියක් අධ්‍යයනය කරලා ඒන නියැදියෙන් අපිට එන්නේ රිසල්ට් එක විදිහට 800ක්. එතකොට මේ දෙක අතර වෙනසක් කියන්නේ වෙනසක් 200ක තියෙනවනේ. ඒක අපි හඳුන්වනවා නියැදුම් දෝෂයක් විදිහට. ඉතින් මේ නියැදුම් දෝෂයක් ඇයි ඇති වෙන්නේ? නියැදුම් දෝෂයක් ඇති වෙන්න හේතු විදිහට අපිට
ගන්න පුළුවන්. නියැදී අපි තෝරගන්නකොට අපි අතින් වෙච්ච වැරදි නිසා එහෙම නැත්නම් නියැදියේ ප්‍රමාණයේ මොකක් හරි වුණ දෝෂයක් නිසා ඒ වගේ හින්දා වෙන්න පුළුවන්. ඉතින් මේ නියැදුම් දෝෂ අවම කරගන්න අපිට පුළුවන් නියැදියේ ප්‍රමාණය ටිකක් වැඩි කරන්න. ක්‍රමෙන් වැඩි කරන්න. හැබැයි ගොඩක් නෙමෙයි එක්තරා මට්ටමකට අපිට පුළුවන් නියැදියේ ප්‍රමාණය වැඩි කරන්න. එහෙම නැත්නම් නියැදියේ අපි යොදාගන්නේ මෙතඩ් එක නිවැරදිව තෝරගන්න ඕනේ. ඒ දේවල් කරන්න පුළුවන් අපිට නියැදි දෝෂ අවම කරන්න. මම මෙතන ලියුවේ නැහැ. ඔයාලා කැමති නම් පොඩි නෝට් එකක් දාගන්න. ඊට පස්සේ නියැදුම් නොවන දෝෂ කියන්නේ මොනවද? නියැදීමේ ක්‍රම වලින් පරිබාහිරව අපි අදින් සිද්ධ වෙන දෝෂ තමයි නියැදුම් නොවන දෝෂ කියලා කියන්නේ. ඒ කියන්නේ අපි දත්ත ගන්නකොට ඒවා වාර්තා කරනකොට ඒවා වගුගත කරනකොට විශ්ලේෂණය කිරීමේදී ඇතිවෙන දෝෂ. ඒ කියන්නේ හිතන්නකෝ අපි දැන් රිසර්ච් එකකට ගිහිල්ලා ඒ දත්ත ගන්නවා. ඒ දත්ත ගන්නකොට අපි ලියනවා. ඒ ලියනකොට ඒ නෝට් එක දානකොට එතනදී අපිට වැරදෙන්න පුළුවන්. ඊට පස්සේ ඒක අපව අපි වාර්තා කරනකොට ඒවා වගුගත කරනකොට විශ්ලේෂණය කරනකොට අපිට ඒ ලියනකොට ඒ දේවල් වර්ධින්න පුළුවන්. ඒ වෙලාවල්දී ඇතිවෙන ඒවා අපි හඳුනනවා නියදුම් නොවන දෝෂ කියලා. ඒ කියන්නේ ඒක අර ක්‍රමයෙන් පරිබාහිරවනේ. එතකොට ඒවා ඒ ආකාරයට තමයි හඳුන්වන්නේ. ගොඩක් වෙලාවට මේක සමීක්ෂකින් අතින් තමයි මේ වැරදි සිද්ධ වෙන්නේ. මග හැරෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි දීලා තියෙන ස්ට්‍රක්චර් එක ඒගොල්ලන්ට එතන මොකක් හරි එහෙම නිර්වචන තේරුම් ගන්න නැති වෙන්න පුළුවන්. දත්ත වැරදියට තේරුම් අරගෙන මොකගත කරන්න පුළුවන්. ඊට පස්සේ සමහරවිට ප්‍රතිචාරකයා කියන්නේ පිළිතුරු දෙන කෙනා නිවැරදිව පිළිතුරු නොදීම නිසා ඇතිවෙන දෝෂ, මුද්‍රණය කිරීමේදී ඇතිවෙන දෝෂ මේ වගේ දේවල් නියදුම් නොවන දෝෂ කියලා අපිට හඳුන්වන්න පුළුවන්. අපි ඊළඟ පාඩමෙන් කතා කරමු කොහොමද මේ නියැදියක් තෝරගත්තට පස්සේ මේ නියැදි සමීක්ෂණයක් පියවරින් පියවරට යන්නේ කියලා. ඔයාලට මේ නෝට් එක අවශ්‍යයි කියලා හිතෙනවා නම් පොඩි ෂෝට් නෝට් එකක් දා ගන්නත් පුළුවන්. මම මේ නෝට් එක ලියන ගමන් මේ කියන අමතර කරුණු ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා නම් පොඩි නෝට් එකක් දාගන්න. එහෙනම් ඊළඟ පාඩමෙන් හම්බෙමු.